සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැම දෙනෙක්ටම. කෙනෙක්ට තමන්ගේ ජීවිතය තුළ තනි වෙලා කියලා හිතෙන වෙලාවක, කෙනෙක්ට තමන්ගේ ජීවිතේ හැමදේම එපා වෙලා කියලා හිතෙන වෙලාවක ඔයාටත් ඇහිලා ඇති කියනවා මට නම් දැන් ඩිප්‍රෙෂන් වගේ කියලා. ඉතින් මොකද්ද මේ ඩිප්‍රෙෂන් කියන්නේ? ඩිප්‍රෙෂන් ඇතිවීමට බලපාන හේතු මොනවද? ඩිප්‍රෙෂන් වලින් කෙනෙක් මිදෙන්නේ කොහොමද? ඒ වගේම කෙනෙක්ව අපි මුදව ගන්නෙ කොහොමද? අද ඔබේ මනස වැඩසටහන තුලින් ඩිප්‍රෙෂන් සම්බන්ධව කතා කරන්න අපත් සමග එකතු වී සිටිනවා ඒෂියා ලීඩර්ෂිප් ඇකඩමි ආයතනයේ අධ්‍යක්ෂක ජ්‍යෙෂ්ඨ මනෝවිද්‍යා උපදේශක ආචාර්ය වසීර් ලතීෆ් මහතා. ආයුබෝවන් ආචාර්යතුමනි. ආයුබෝවන්. හොඳයි. අපේ සාකච්ඡාවට යන්න ප්‍රථමයෙන්ම මං කැමති අපේ ආචාර්යතුමා ගැන යම්කිසි හැඳින්වීමක් කරනවා නම්. සුබ දවසක් සියලුම ප්‍රේක්ෂකයන්ට. මම ආචාර්ය වසීර් ලතීෆ්. මම මනෝවිද්‍යා උපදේශකවරයෙක්. මගේ වෘත්තීය ජීවිතය ආරම්භ කරනකොට මනෝවිද්‍යා ක්ෂේත්‍රයට සම්බන්ධ වීමට පෙර මම භාෂා පුහුණුකරුවෙකු හැටියට මගේ දිවිය ආරම්භ කරා. ඒක මට පුංචි කාලේ ඉඳන් ලොකු ආශාවක් තිබුණා ලියොනාඩෝ ඩා වින්චි කියන චරිතයට. මොකද විවිධ දේවල් අධ්‍යයනය කරමින් විවිධ දේවල් පිළිබඳව පර්යේෂණ කරමින් ලියොනාඩෝ ඩා වින්චි ලොකු ගමනක් ආවා. ඉතින් මම තීරණය කරා මනෝවිද්‍යා විෂය අධ්‍යයනය කරන්න. ඉතින් මනෝවිද්‍යා විෂයේ උසස් අධ්‍යාපනය හදාරලා ඒ පිළිබඳව එක්සත් රාජධානියේ ඇවිල්ලා මනෝවිද්‍යා ඩිග්‍රී එක සම්පූර්ණ කරා. ඒ එක්කම NLP කියලා තව දෙයක් තියෙනවා මනෝවිද්‍යාවට සම්බන්ධයි. වාක් නියුරෝන ක්‍රමවේදය ඒ පිළිබඳව මම ඉස්සරහට විස්තර කරන්නම්. ඒක මම ඇමරිකා එක්සත් ජනපදයේ ඒට අවශ්‍ය කරන ඒ පාඨමාලාව හදාරලා ඒක සම්පූර්ණ කරා. ඒකම මං දැක්ක දෙයක් තමයි අද සමාජයේ මට ලොකු වාසියක් වුණා මට භාෂා කීපයක් පිළිබඳව අසල දැනුමක් තිබීම. මම මුස්ලිම් මැලේ ජාතිකයෙක්. ඒකම මම තීරණය කරා මනෝවිද්‍යාව අධ්‍යයනය කරනකොට අපේ ලංකාවේ තියෙන ප්‍රශ්න වලට මනෝවිද්‍යා උපදේශනය දෙනකොට හුඟක් දුරට හුඟක් අය මනෝවිද්‍යාව ආරම්භ වුණේ මනෝවිද්‍යාවේ පියා හැටියට හැඳින්වෙන්නේ සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් වියනාවේ. ඉතින් සමහර දුරට සමහර ප්‍රශ්න වලට අපි ගැටලු වලට සම්බන්ධ වෙනකොට අපිට අවශ්‍ය වෙනවා ඒ පුද්ගලයා අදහන ආගම, ඒ පුද්ගලයාගේ තියෙන විශ්වාසයන් මනෝවිද්‍යා උපදේශනයේ සෑහෙන බලපානවා. ඉතින් ආගම් වල විශ්වාසවල මතවල ඉන්න අයව අපි වෙනස් කරනකොට හුඟක් දුරට අවශ්‍ය වෙනවා අපිට ඒ ආගම් පිළිබඳව ඒ මත පිළිබඳව අධ්‍යයනයක් කරන්න. එතකොට තමයි හරි පහසුවෙන් අපිට ඒ අයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මම මේ දේ සාර්ථකව කරලා අද ශ්‍රී ලංකාවේ ඉන්න මනෝවිද්‍යා උපදේශකවරුන්ගෙන් ටොප් 10 ඇතුළට ඔයාට ඒක පරීක්ෂා කරන්න පුළුවන් Google search වල මගේ නමත් සඳහන් වෙලා තියෙනවා. ඉතින් මම මේ ගමන යද්දී මම දකින දෙයක් තමයි අපේ සමාජයේ ඉන්න හුඟක් කට්ටියට ඇවිල්ලා ඇත්තට කියනවා නම් අපි ඩිප්‍රෙෂන් ගැන ගත්තොත් ඩිප්‍රෙෂන් එකක් ගැන ගත්තොත් සෑහෙන හරි අවබෝධයක් නෑ. සමහර අය ඩිප්‍රෙෂන් එකයි ස්ට්‍රෙස් එකයි අතර දෝලනය වෙනවා. ස්ට්‍රෙස් කියන්නේ මොකද්ද ඩිප්‍රෙෂන් කියන්නේ මොකද්ද කියන දේ තමයි ගැටලුව. ඉතින් ස්ට්‍රෙස් වල දිගුවක් තමයි ඩිප්‍රෙෂන් වලට පත් වෙන්නේ. ඉතින් ඒ නිසා ඩිප්‍රෙෂන් කියලා ඇත්තට ගත්තොත් සරලව කියනවා නම් අපි ඒකට කියන්නේ විෂාදයට ගොදුරු වෙනවා. මානසික ආතතියේ දීර්ඝව තියෙනකොට ඒ දේ ඩිප්‍රෙෂන් එකක් හැටියට පත් වෙනවා ප්‍රතිකාර ලැබුණේ නැත්තම්. මනෝවිද්‍යා උපදේශනය ඉතාමත්ම අවශ්‍යයි. සමහර ඩිප්‍රෙෂන්ස් වලට ඖෂධීය ප්‍රතිකාර අවශ්‍ය වෙනවා මනෝ චිකිත්සකවරයෙක්ගෙන්. පුංචි බාධා කිරීමක් කරනවා ආචාර්යතුමනි. මේක මට තියෙන ගැටලුවක්. මට කාලයක් තිස්සේම තිබ්බ ගැටලුවක්. එතකොට දැන් ඩිප්‍රෙෂන් අපි හඳුන්වනවා යම්කිසි මානසික සංකුලතාවයක් කියලා. එතකොට මානසික සංකුලතාවයක් වුවම අපිට කෙලින්ම හිතෙන්න පුළුවන් මේ කෙනාට පිස්සුද කියලා. කෙනෙක් අපිට තමන්ට ඩිප්‍රෙෂන් කියලා කියනකොට අපිට හිතන්න පුළුවන් මෙයාට නම් පිස්සුද කොහෙද? මෙයාට බෙහෙත් අරන් දෙන්න ඕනේ. මෙයාව ගිහලා කොහෙද පිස්සන් කොටුවක දාන්න ඕනේ. ඒ වගේ දෙයක් හිතෙන්න පුළුවන් කෙනෙක්ට. ඇත්තටම කාලයක් යනකම් මාත් හිතන් හිටියේ එහෙම තමයි. එතකොට ඇත්තටම දැන් මේ ඩිප්‍රෙෂන් කියන්නේ පිස්සු තත්ත්වයක්ද? හොඳ ප්‍රශ්නයක්. මොකද මේ හුඟක් අය හිතන්නේ මනෝවිද්‍යා උපදේශනයට කෙනෙක් යොමු වෙනවා කියන්නේ එයාට පිස්සු නැත්තම් උමතුව කියන දේ තත්ත්වයක් හැටියට. උමතුව කියන දේ පොඩ්ඩක් වෙනස් මීට වඩා. මොකද පිස්සුවක් කියන්නේ කෙනෙක් ඇවිල්ලා ඇත්තෙන්ම බාහිර ලෝකයේත් එක්ක කිසිම සම්බන්ධයක් නැතුව, කිසිම තමන් කරන ක්‍රියාවලිය ගැන කිසිම අවබෝධයක් නැතුව, සමහර විට ප්‍රචණ්ඩත්වයට හුරු වෙන, ඇඳුම් පවා ඉරාගෙන අනිත් අයට පහර දෙන මේ තත්ත්වය තමයි උමතුවක් කියලා කියන්නේ. නමුත් අපි ගත්තොත් ඩිප්‍රෙෂන් කියන්නේ උමතුවක් නෙමෙයි. ඒක කාලාන්තරයක් තිස්සේ මානසික ආතතියට පෙළිලා ඊට පස්සේ ඒකේ දීර්ඝ වශයෙන් ඒකටම ඒ මේ යොමු වෙලා ඉඳද්දී ඇති වෙන මානසික තත්ත්වයක්. ඉතින් මානසික සංකූලතාවයක් ඔයා කිව්වා වගේ. ඒ වගේ තත්ත්වයක් තමයි ඩිප්‍රෙෂන් වලට බලපාන්නේ. ඒක කිසිම තත්ත්වයක උමතුවක් නෙමෙයි. ඩිප්‍රෙෂන් වල උග්‍රතාවයක්ද එතකොට? ඔව්, උග්‍රතාවය කියන්නේ නිසි ප්‍රතිකාර නොලැබීම. ඒ කියන්නේ මනෝ උපදේශනීය හෝ මනෝ චිකිත්සකවරයෙක්ට සම්බන්ධ වෙන. මොකද දැන් අපි ගත්තොත් අපිට ඩිප්‍රෙෂන් එක අපි කියමුකෝ සරලව මේ ඩිප්‍රෙෂන් වර්ග කරලා දැන් කෙනෙක් අපි කියමුකෝ අධ්‍යාපනය හදාරන දරුවෙක්. ඒ දරුවට ඇවිල්ලා විභාග ආතතියක් තියෙනවා මානසිකව. විභාගයට මුහුණ දෙන විභාග බියක්. එතකොට ඒකේ දිගුවක් තමයි අර කාලාන්තරයක් තිස්සේ යනකොට ඒ ළමයාට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන උපදේශන ක්‍රියාවලියක්. උපදේශන ක්‍රියාවලියෙන් පුළුවන් වෙනවා ඩිප්‍රෙෂන් තත්ත්වයට නොගොස් පාලනය කර ගැනීමට. ඉතින් ඩිප්‍රෙෂන් එක ඒක මං කියන්නේ අධ්‍යාපන ලබන ළමයෙක් අපි කියමුකෝ විවාහ දිවිය. විවාහ දිවියෙත් සමහර අය ඩිප්‍රෙෂන් වලට ලක් වෙනවා. ආර්ථිකමය පැත්තෙන් නැත්තම් අපි කියමුකෝ විවාහ දිවියේදී එයා ජීවිතය ගත කරගෙන යනකොට අපි කියමුකෝ පාර්ට්නර්ස්ලා දෙන්නා ආදරය කරන කාලේදී කියනවා අපි මම මේමයි මට මේම දේවල් තියෙනවා. නමුත් විවාහයෙන් පස්සේ ඒ දේවල් එහෙම නැත්තම් සමහරක් වෙලාවට ඩිප්‍රෙෂන් වලට ලක් වෙනවා. සමහරක් වෙලාවට අපි කියමුකෝ ගෑනු ළමයෙක් ඇවිල්ලා පිරිමි ළමයෙක්ව විවාහ කරනකොට හුඟක් බලාපොරොත්තු එක්ක එන්නේ. සමහරක් වෙලාවට අර පිරිමි ළමයා එයාව රැවටීමේ දෙයකට හිතාගෙන එයාව ලබා ගැනීමේ චේතනාවෙන් හුඟක් බොරු දේවල් කියනවා. විවාහයෙන් පස්සේ එයාට ඇත්ත ඒ දේවල් නැත්තම් අර විවාහයට පත් වෙන කාන්තාව ඩිප්‍රෙෂන් එකට ලක් වෙනවා. ෆස්ට් එකට ස්ට්‍රෙස් එකට ලක් වෙලා ඊට පස්සේ ඩිප්‍රෙෂන් වලට යනවා. ඉතින් මොකද්ද මේ රැවටීම් වලට ලක්වීම, එතකොට කාලාන්තරයක් තිස්සේ තියෙන ඉලක්ක වලට නොයාම, සමාජයේ පිළිගැනීම අඩුවීම, තමන් බලාපොරොත්තු වෙච්ච සීන සැබෑ නොවීම හේතුවෙන් කෙනෙක් ඩිප්‍රෙෂන් තත්ත්වයට පත් වෙන්න පුළුවන්. එතකොට ආචාර්යතුමනි ඩිප්‍රෙෂන් තත්ත්වයකට කෙනෙක් පත් වෙනවා කියන්නේ ඒ අවස්ථාවේ ඒ කෙනා ඉන්න මානසික තත්ත්වය අනුවද? ඔව්. ඒ කෙනා ඉන්න මානසික තත්ත්වය අනුව. හැබැයි තව දෙයක් තියෙනවා මේම. මනස පුහුණු නොකිරීමත් එක දෙයක්. දැන් අපි කියමුකෝ සමහර අය චූටි දේවල් වලට පවා කලබල වෙනවා. චූටි දේවල් වලට වඩා අවුල් වෙනවා. ඉතින් ඒක වෙලා තියෙන්නේ එයා මනස හික්මීම. ඒ වගේම අපි දන්නවා කෙනෙක් තුළ ආධ්‍යාත්මික කරුණු සමහර දේවල් ආධ්‍යාත්මික දේවල් වල අඩුපාඩු තියෙනකොට පුංචි දෙයකටත් කලබල වෙනවා. ඉතින් ඒක හුඟක් දුරට බලපානවා කෙනෙක් ඩිප්‍රෙස් වලට ලක්වීම. ඔබ කිව්වා වගේ ඒ තියෙන තත්ත්වයේ ඇවිල්ලා මේජර් ඉෂුව එකක් වෙන ඩිප්‍රෙෂන් වෙන්න. අපි කියමු කෙනෙක් බලාපොරොත්තු තියාගෙන විවාහ වෙනවා. නමුත් විවාහ වෙච්ච පස්සේ එයා බලාපොරොත්තු වෙන දේ සිද්ධ වෙන්නේ නෑ. එතකොට ඒක ලොකු රැවටීමක් වෙනවා. එතකොට එයා අර ඩීප් ප්‍රොබ්ලම් එකකට පත් වෙනවා. එතකොට අර ඩිප්‍රෙෂන් කියන තත්ත්වයට එයා ඇති වෙනවා. ඉතින් මේකෙදි මේ එයාට හුඟක් සහයෝගය දක්වන්න ඕනේ පවුලේ ඉන්න කට්ටිය. මොකද පවුලේ ඉන්න කට්ටිය නිසි තැනට එයාව යොමු කරන්න ඕනේ. හුඟක් අය අර ඔබ කිව්වා වගේ මේක පිස්සුවක්ද උමුතුවක්ද කියලා කියන්නේ නැතුව ප්‍රශ්නේ තේරුම් අරගෙන ප්‍රශ්නෙට අදාළ දෙයට යොමු කිරීමෙන් මේ තත්ත්වය මගහරවන්න පුළුවන්. එතකොට ආචාර්යතුමනි විෂාදයට ලක් වෙච්ච කෙනෙක්ට විෂාදය උග්‍ර වීමෙන් ඇතිවිය හැකි හානි මොනවද? හුඟක් හොඳයි. විෂාදයට පත්වෙන කෙනෙක් උග්‍ර වෙන එක හානි මුලින්ම එයා කැමති අඳුරු සහිත තැන්වල ඉන්න. ඒ කියන්නේ වැඩි ආලෝකයට නිරාවරණය වෙන්නේ නෑ. ආහාර ගැනීම සමහරක් වෙලාවට ප්‍රතික්ෂේප කරන සම්පූර්ණයෙන්ම. සමහරක් වෙලාවට කඳුළු සලමින් ඉන්නවා. නින්දට පොඩ්ඩක් ප්‍රිය කරනවා. මේක මං කියන්නේ ප්‍රතිකාර මට්ටමට නොයනකොට වෙන උග්‍ර අවස්ථා. ඊට පස්සේ කිසිම හේතුවක් නැතුව තරහා යනවා. අනිත් අයට බනිනවා. තමන් අසරණ වෙලා කියලා හිතෙනවා. තමන් තව ටික දවසකින් මැරෙයි කියලා හිතෙනවා. සියදිවි හානි කරන්න ක්‍රම උපාය යොදවනවා. ඒව ගැන හොයලා බලනවා. ඉතින් මේක විශාල ජීවිත හානියක් දක්වාම වීදෙන්න පුළුවන් මේකට නිසි ප්‍රතිකාර නොලැබුණොත්. ආචාර්යතුමනි එතකොට අපි දන්න කෙනෙක්ට විෂාදය තියෙනවා. එතකොට අපිට මොකද්ද ඒ කෙනාට දෙන්න පුළුවන් උපදෙස විෂාදයෙන් තොරව ඒ කෙනාට ඒ කෙනාගේ ජීවිතේ සතුටින් සැහැල්ලුවෙන් ගත කරන්න? මුලින්ම අපි කරන්න ඕනේ විෂාදයට ලක්වීමට බලපාන හේතුව. එයාට තියෙන ප්‍රශ්නය මොකද්ද? එයාට ප්‍රශ්නය සමහරක් වෙලාවට එයා අපිත් එක්ක ප්‍රශ්නේ සාකච්ඡා කරන්න කැමති නෑ. එයාගේ තියෙන සමීපතම හිතවතෙක් නැත්නම් පවුලේ ඉන්න සමීපතම පුද්ගලයෙක් සමග මේක සාකච්ඡා කරන්න එයා කැමති වෙනවා. එයාව අපි එකඟ කරගන්න ඕනේ ප්‍රශ්නේ සාකච්ඡා කරන්න. දෙවෙනි දේ තමයි අපි එයාට වටහාලා දෙන්න ඕනේ අද ලෝකෙ මිනිස්සුන්ට මීට වඩා ප්‍රශ්න තියෙනවා. ඔයාගේ ඔය ප්‍රශ්නය ඔයා හිතන තරම් ලොකු ප්‍රශ්නයකුත් නෙමෙයි. තුන්වෙනි දේ තමයි හැකි ඉක්මනින් අපි එයාට ඔයා දැන් ඉන්නේ මේ විෂාද මට්ටමේ අපි මනෝ උපදේශකවරයෙක් වෙත යමු කියන යෝජනාව. ඉතින් ඒ යෝජනාවට අපි එකඟ කරගත්තා නම්. අපි හුඟක් දුරට ඒ ප්‍රශ්නෙන් 50ක් වගේ කොටසක් අපි සම්පූර්ණ කරන්න පුළුවන් වෙනවා එයාව ඒකෙන් මුදවන්න. ඔබත් දන්න කෙනෙක් ඉන්නවා නම් විෂාදයෙන් පෙළෙන, ඒ වගේම ඔබට විෂාදය තියෙනවා නම් අද දිනේ සාකච්ඡාව ඔබට බොහෝ වැදගත් වෙන්නට ඇතැයි කියා සිතනවා. ඉතින් අද වැඩසටහනට සහභාගී වූ ආචාර්යතුමාටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. තවත් වැඩසටහනකින් හමු වන බලාපොරොත්තුවෙන් සමුගන්නයි මේ සූදානම. සුබ දවසක්..